React series එකේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද අපි හදන ReactJS app එකකට icon එකක් add කරගන්නේ කියලා. දැන් මොකක්ද icon එකක් කියන්නේ? දැන් ඒක අපි මුලින්ම කතා කරගමුකෝ. icon එකක් කියන්නේ graphical image එකක්. අපි ගොඩක් වෙලාවට icon එකක් use කරපුවාම ඒක ඉක්මනට userට තේරුම් යනවා මොකද්ද මේ icon එකේ වෙන්න යන්නේ කියලා. දැන් අපි සරලම උදාහරණයක් කියමු. මොකද්ද සරලම උදාහරණය? කැල්කියුලේටර් එක. දැන් හිතන්න මේ එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම කියන එක ටෙක්ස්ට් එකකින් දානවට වඩා මෙහෙම දාපු ගාම ඉඩත් ඉතුරු වෙනවා. ඒ වගේම යූසර් දන්නවා මේ බටන් එක ක්ලික් කරපුවාම මොකද්ද එයා එක්ස්පෙක්ට් කරන්න පුළුවන් කියලා. දැන් මේ 3 එකතු කිරීම 6 කියලා equal sign එක එබුව ගාම 9. දැන් එයා දන්නවා මේ equal එබුව ගාම මොකද්ද වෙන්නේ කියලා. ඉතින් ඒක යූසර්ට තේරුම් කරන්න ඕනේ නැහැ. යූසර්ට මේක ග්‍රීඩ් කරපු ගාම එයා දන්නවා මොකද්ද වෙන්න පුළුවන් කියලා. ඒතර මේකෙන් වෙන්නේ ලොකුම දේ තමයි සිම්ප්ලිෆයි කරගන්න පුළුවන් අපි හදන ඇප් එක. මොකද අයිකන්ස් වල තියෙන වාසිය ඒකයි. යූසර්ට ගොඩක් ලේසියෙන් සහ ඊටවම ඉක්මනින් එයාගේ වැඩ ටික කරගන්න පුළුවන් වෙනවා අයිකන් එකක් තියලා තිබ්බොත් අපි හදන ඇප් එකට අපි හදන සයිට් එකකට. ඉතින් ඒක තමයි icons වල තියෙන වාසිය සහ icons කියන්නේ මොකක්ද කියලා සරලවම හැඳින්වුවොත්. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ කොහොමද මේ වගේ icons අපේ React app එකට add කරගන්නේ කියලා. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට මේ ගැන සම්පූර්ණයෙන්ම අපි කතා කරමු. iPhone මගේ frontend යාළුවෝ හැමෝටම ඔබ මේක තුල සිටින MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ අපේ React app එකට කොහොමද icons add කරන්න කියලා. හරි. මේ React icons මේ site එකට එන්නේ අපි Google search කරනවා React icons කියලා. ඔයා Google site එකට ගියා React icons කියලා මේ විදිහට search කරා. ඔයාට පළවෙනි search result එකට දෙනවා React icons කියලා. ඉතින් ඒක තියෙන්නේ GitHub pages ඇතුලේ. ඒ කියන්නේ react-icons.github.io මෙන්න මේ URL එක තියෙන React icons කියන එක ක්ලික් කරපුවාම redirect වෙනවා මෙන්න මේ page එකට. හරි. එතකොට මොකද්ද මේ React icons කියන්නේ? දැන් ඕගොල්ලෝ දන්නවා ගොඩක් popular icon libraries තියෙනවා. ඒ තමයි අපි ගත්තොත් ant design, bootstrap icons, box icons, එතනින් ගියාම font awesome. ඔයගොල්ලෝ ගොඩක් මේක නම අහලා ඇති font awesome කියන එක. ඊට පස්සේ Heroicons, එතනින් ගියාම material design icons, remix icon. මේ remix icon කියන එක සෑහෙන important ඒක සෑහෙන වටින icon library එකක්. මම ගොඩක් website හදද්දී මම use කරනවා මෙන්න මේ remix icon කියන එක. ඉතින් ඒ වගේ icon libraries ගොඩක් තියෙන එක ලොකේෂන් එකක් තමයි මෙන්න මේ React icons කියන්නේ. මේකල තවදුරටත් කියනවා include only the icons that your project is using. ඒ කියන්නේ imports use කරලා ES6 වල අපි use කරනවානේ අර import කියන keyword එක. ඒක use කරලා අපිට අවශ්‍ය කරන icon එක විතරක් අර මුළු library එකම නැතුව අවශ්‍ය කරන icon එක විතරක් මේකෙන් අපිට අවස්ථාව සලසලා දීලා තියෙනවායි කියලා තමයි මෙන්න මේ React icon site එකෙන්ම අපිට කියන්නේ. ඉතින් මුළු library එකම මුළු icon set එකම download කරගන්න ඕනේ නැහැ. එතනදී මෙයා කරන්නේ අපිට අවශ්‍ය කරන icon එක විතරයි එයා ඒ වෙලාවේදී download කරලා අපිට දෙන්නේ. ඉතින් ඒක සෑහෙන improve අපේ performance improve කරන්න පුළුවන් එක ලොකු step එකක්. හරි. එතකොට අපි එනම් මුලින්ම බලමු මෙන්න මේ React icons එක අපේ app එකට install කරගන්නේ කොහොමද කියලා. හරි. මුලින්ම අපි යමු අපේ React app එකට. හරි. දැන් මම ඉන්නේ අපේ React app එකේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් folder structure එක මේ විදිහට තියෙනවා. මම app.js එක තමයි open කරලා තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් නැහැ. මම මේක close කරලා මම යනවා view terminal එක. මම terminal window එක open කරගන්නවා. මේකේ මම ලියනවා මේක installation guide එක කියලා පොඩ්ඩක් පල්ලෙහාට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් npm install react icons. මම ඒක copy කරගෙන මම මෙතන paste කරගන්නවා. මම මේක enter key එකක් එබුණා. මේක enter key එක එබුව ගාම මේගොල්ලෝ මට React icons install කරලා දෙනවා. හරි. දැන් React icons install කරලා ඉවරයි. මම මේක close කරගන්නවා. දැන් මොකද්ද වෙන්න ඕනේ? මට icons පහක් මෙතන display කරන්න ඕනේ text එකත් එක්කම. එහෙනම් දැන් මගේ app එකට icon පහක් දාමු. අපි මෙන්න මේ විදිහට මම කලින් ලියාගත්ත set එකක් මම මේ ආකාරයට දාගන්නවා. මේකේ තියෙන කෙලින්ම div කීපයක් තියෙනවා span element එකේ අපි දාලා දෙනවා. මේක කිසිම වෙනසක් නැහැ. මම මේක save කරලා npm run dev කියලා දාගන්නම්. terminal එකට ගිහිල්ලා npm run dev දාපු ගාම run වෙයි. මේක
ඕපන් කරන්නම් මේ ආකාරයට මෙතන හරි මම මේක රිෆ්‍රෙෂ් කරන්නම් එතකොට මේක එයි හරි home about services contact us login මම මේ anchor tag with ඇතුලේ නෙමෙයි දැම්මේ දැනට මේ විදිහට තියාගන්නම් හරි එහෙනම් මම පළවෙනි icon එක home icon එක කොහොමද දාගන්නේ මම ඒක මුලින් බලන්න මේක පොඩ්ඩක් මම රීසයිස් කරගන්න මේ ආකාරයට මම React icons වලට ගිහිල්ලා මෙතන මම ලියනවා home කියලා හෝම් කිව්ව ගාම මේ තියෙන හැම එකෙන්ම ඒගොල්ලෝ හෝම් කියන එකට අදාළ ඒව ටික මට එවනවා. ඉතින් මම මේ වයින් මම කැමති එකක් හැටියට ගන්නම් හෝම් එකට මෙන්න මේක මම කැමතියි කියලා හිතමුකෝ. මෙන්න මේ අයිකන් එකට. එහෙනම් මම මේක උඩ ක්ලික් කරනවා. මේක ක්ලික් කරපු ගාම එයා දෙනවා මට import. ඔයාලා දැක්කා නේද? ES6 import use කරලා අපිට අවශ්‍ය කරන එක විතරක් අපිට මේ library එකකින් අරන් දෙනවයි කියලා. අන්න ඒක තමයි මෙතනින් මේ කියන්නේ. මම මේක copy කරගන්න මම මෙහෙම double click කළා මේක copy කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙන එක උඩ නිකන් click කරා. මේ මෙතන තියෙනව නේද? ಜಾති පහක් විතර. මේක click කරපුවාම clipboard එකට save වෙනවා. මෙන්න මේක උඩ ක්ලික් කරපු ගාම එයා එතනත් කොපි වෙනවා. හරි. එහෙනම් මම මෙතන මේ import එකට පල්ලෙහින් මම මෙන්න මේක දානවා. දාලා save කරා කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒක තාම ආවේ නැහැ. ඇයි ඒක call කරේ නැහැ. ඒක call කරන්නේ මේක නිකන් component එකක් විදිහට තමයි මේක call කරන්නේ. මෙන්න මේක copy කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන click කරන්න පුළුවන්. මේක click කරලා මට මෙන්න මෙතනින් පල්ලෙහාට දාන්න පුළුවන්. මෙන්න මේ home කියලා මේ තියෙන ක්ලාස් එක වගේ කම්පෝනන්ට් එක. හරි. එහෙනම් මම දැන් බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ අයිකන් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. දැක්කද? මේ අයිකන් එක මෙතනට ආවා. හරි. දැන් අපිට ඕන කරලා තියෙනවා about කියන මෙනු එක. ඒතකොට මම මෙතන about කියලා දාන්නම්. about කිව්ව ගාම අපිට හරි හැමං ඉමේජ් එකක් ආවේ නැහැ. එහෙම හිතමුකෝ. දැන් අපිට ඇත්තටම මේකේ ඉමේජ් එකක් අපිට හරියටම ගැලපුණේ නැහැ. එතකොට මම about කියනකොට අපි නිකන් persons කියලා දාන්නම්කෝ persons කියලා මම about එකට මෙන්න මේ වගේ එකක් ගන්නම්. මෙන්න මේ icon එක. මේ icon එක මට ඕන නම් මට මෙන්න මෙහෙම copy කරන්නත් පුළුවන්. මේ copy කරලා මෙන්න මේ පල්ලෙහෙන් ඒක දානවා. දාලා මෙන්න මේක තමයි මට ඕන කරන්නේ. ඒතර ඒක තියෙනවා මෙන්න මෙතන මේක copy කරලා මට පුළුවන් මෙන්න මෙතන මොක paste කරන්න. මම මේක save කරලා මම මේක බලනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් icon එක මේ විදිහට ආවා. ඉතින් ඒ වගේම මම දාගෙන යන්න services උත් මට ඕන කරනවා ඔය විදිහටම. එහෙනම් මම මෙතන services කියලා දාන්නම්. services වලට ගන්නම් අපි මෙන්න මේක ගමු බලන්න. මෙන්න මේක මේ services කියන එක ගමු. copy කරලා මෙන්න මෙතනින් දාලා මෙන්න මේ තියෙන component එක copy කරලා අපි services තියෙන තැනට දා ගන්නවා. ඒ වගේම මම ඊළඟට ඕන කරනවා contact us කියන එක. එහෙනම් මම මෙතන දානවා contact us. contact us දාපු ගාම අපි contact කියලා ගමුකෝ. contact එකේ අපි ගමු අපි මෙන්න මේ icon එක ගමුකෝ. මෙන්න මේම fill නෙමෙයි fill නැති එකක් ගමු. මෙන්න මේක copy කරලා මෙන්න මෙතනින්. මෙන්න මේක අපි ගමු ඊළඟ contact us එකට. දැන් ඕගොල්ලන්ට පේනවද අපි කීප තැනකින් ගන්නවා. මෙන්න මේ MD කියලා තියෙන්නේ ඇයි? මේ එකම material design එකෙන් තමයි මේක අරන් තියෙන්නේ. එතකොට අපිට material design එක එකම එකකින් ගන්නවා නම් අපිට පුළුවන් මෙහෙම line දෙකකට නැතුව මේක කමා කියලා මෙන්න මේව දාන්න. එතකොට ඒක අපිට අවශ්‍ය නැහැ. එකම තැනකින් මේක අරන් තියෙන්නේ. එහෙනම් මම මේක save කරලා බලුවොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට තියෙනවා. මේ අපි බැලුවොත් මෙන්න මේ ආකාරයට අපිට icons ටික තියෙනවා. හරි. ඊට පස්සේ තියෙන්නේ contact us හරි දැන් login. login button එකත් ওই විදිහටම ගමු. login එකට අපි ගමු මෙන්න මේ icon එක. මේකත් copy කරලා මෙන්න මේ ආකාරයට දාමු. මේක copy කරලා අපිට දාන්න පුළුවන්. අපි මෙතනින් copy කරගමු. මේක copy කරලා මෙන්න මෙතනින් දාලා අපි මේක format document කරගමු. හරි. format කරගත්තා. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන් icons කීපයක්ම අපි මේ ආකාරයට add කරලා තියෙනවා. දැන් අපි බැලුවොත් මේක මෙතනින් ඔයගලන්ට icons ටික බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි පොඩ්ඩක් මේක එක පේලියට එන්න ඕන විදිහට අපි මේක style කරගමු. එහෙනම් අපිට ඒක කරගන්න පුළුවන් class name කියලා අපි දාගමු මේකට row කියලා. ඒ වගේම
මේ හැම div එකම මම ඒ ආකාරයට දාගන්නා class name row කියලා මේ හැම එකටම එතකොට මට පුළුවන් display flex කරලා මේක කරගන්න index.js එකේ මම දාන්නම් row කියන එක display flex කියලා ඊට පස්සේ justify content center align item center කියලා දාන්න align item center හරි ඊට පස්සේ මේන් එක්කෙනා කවුද menu මෙන්න මේ menu කියන කෙනාට display flex කියලා දාමු මොකද මෙයා ඉන්නේ මේ පැත්තේ නිසා මේ පැත්තට ගන්න දෙපෑනේ මොකද කිව්වොත් අපි මේක බැලුවොත් මේක right click කරලා අපි inspect කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක හරි මැද්දට ආවේ ඇයි මේක මැද්දට ආවේ justify content center වෙච්ච හින්දා මෙන්න මේ කෑල්ල. ඉතින් මට මේ menu කියන මේ parent divට අපි දාගමු මේ display flex කියන එක. එහෙනම් menu කියන එක අපි දාගමු display flex කියලා. එතකොට ගාන්ට මේ විදිහට තියෙනවා. ඒ වගේම මම gap එකකුත් දෙන්නම්. 2em වගේ දෙන්නම්. ඊට පස්සේ මෙයාට 1em කියලා දෙන්නම් gap එක. ඒක 1em. හරි. ඔන්න ඔය ආකාරයට පොඩ්ඩක් මම මේක රීසයිස් කරනවා මේ විදිහට හරි. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් icons ටික මේ ආකාරයට තියෙනවා. මේක 1 නෙමෙයි 0.1em වගේ දෙමුකෝ. 2 කියලා දෙමු. හරි. right. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ආකාරයට icons ටික තියෙනවා. හරි. දැන් ඔයගලන්ට ඊළඟට අහන්න පුළුවන් ප්‍රශ්නේ තමයි දැන් මේවා ඉන්නේ සුදු පාටින්. මට මේකේ color එක change කරගන්න උනොත් කොහොමද ඒක කරගන්නේ? ඒ කියන්නේ මේ දෙන icons මට color කරගන්න පුළුවන්ද? icon එක ලොකු කරගන්න පුළුවන්ද? ඔය දේවල් අපිට CSS වලින් කරන්න පුළුවන්නේ. මුලින්ම බලමු මේ අපිට add කරපු icon එකේ image එකක්ද නැත්නම් වෙන මොකක් හරි දෙයක්ද කියලා. අපි right click කරලා inspect කරමු. අපි ඒක බලමු. මොකක්ද ඒක කියලා. ඕගලන්ට බලා ගන්න පුළුවන් ඒක SVG එකක්. ඔගොල්ලෝ දන්නවා SVG එකක් කියන්නේ අපිට CSS වලින් වැඩේ දෙන්න පුළුවන්. එහෙනම් මම කෙලින්ම එතනින් close කරලා මම මේ හැම icon එකටම class name එකක් දෙනවා. class name එක මම එතනට දෙන්නම් icon කියලා. මේකම copy කරලා මම හැම එකටම මේ ආකාරයට දෙනවා. ඔන්න හැම icon එකම මම මෙතනට දෙන්නා. හරි දැන් මම දානවා icon එක width එකයි height එකයි මුලින්ම වැඩි කරගමු. දැන් මේක width එකයි height එක පොඩි කියලා හිතමුකෝ. එහෙනම් මම මේකට දානවා width එක 48 කියලා 48 pixels height කියලා මම මේක save කරපු ගාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් නේද icons වල size එක වෙනස් වුණා කියලා. right. දැන් ඊළඟට අපිට කරන්න ඕනේ මොකද්ද? මේකේ color එක change කරගන්න. මේ SVG නේ. එහෙනම් මම fill එක red කියලා දෙනවා. red කිව්ව ගාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ fill එක පාට වුණා. දැන් මේ හැම එකටම ඒක color එක assign වුණා. දැක්කද? හැම එකටම. ඉතින් ඕගලන්ට පුළුවන් CSS එකෙන් ඕගලන්ට මොනවා හරි තව අමුතු දෙයක් කරන්න ඕන නම් අපි හිතමු මේකට ස්පෙෂල් කලර් එකක් එන්න ඕන කියලා දෙවෙනි එකට මට පුළුවන් sp කියලා දාගන්න. එතකොට මට මෙතන තියෙන්න පුළුවන් .icon.sp. ඔගොල්ලෝ බලන්න මගේ CSS beginner tutorials වල classes id කියන playlist එකේ මෙන්න මේක වීඩියෝ එකේ තියෙනවා මෙන්න මේ කතාව. හරිද? මම මෙතනට කියනවා fill yellow කියලා. yellow කිව්ව ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් එයා විතරක් color එක change වුණා. දැක්කද? ඒතකොට ඒ ආකාරයට තමයි ඒක කරන්නේ. දැන් හරි ඊළඟට අපි තුමු මේ hover කරපුවම මේ color එක change වෙන්න ඕනේ කියලා. ඒක කොහොමද කරන්නේ? එහෙනම් මම මේ icon කියන එක අරගෙන මෙන්න මේ .icon hover එකේදී මම කියනවා fill එක වෙන්න ඕනේ අපි aqua කියලා දෙමුකෝ. ඔන්න මම මේක save කරනවා. මම මේක hover කරපු ගාම ඕගලන්ට පේනවද color එක change වෙනවා මේ ආකාරයට. දැන් අපි cursor point එකක් දෙමු. එතකොට මේක hover කරන තැනේ cursor එක වගේ ඉන්නේ නෑ. දැන් මම මේක මෙහෙම කරපු ගාම mouse pointer එහෙමම තියෙනවනේ. ඒක නිසා cursor pointer. හරි. දැන් ඔයගොල්ලෝ බැලුවොත් මෙන්න මේක ලස්සන්ට cursor point එක ඇවිල්ලා තියෙන්නේ. හරි. ඉතින් ඔය වගේ දැක්කද? මම මේ icons දැම්මේ කොහොමද import කරලා. ඒක තමයි මේ site එකේ කියන්නේ. අපි බැලුවොත් මේ site එකේ home page එකට ගියාම utilize කරනවලු ES6 වල import කියන mechanism එක. ඒතර මේ import වලින් තමයි සම්පූර්ණයෙන්ම අපිට අවශ්‍ය කරන ඒ library එකේ ඕන කරන image එක ගන්න. මේ ඕන කරන image එක තමයි මේක. හරිද? දැන් අපි හිතුවොත් මට ඕන මෙන්න මේ font awesome එකේ තියෙන image එකක්. අපිට ඕන කරනවා අපි හිතමු මෙන්න
Apple logo එක ඕනේ කියලා. එතකොට මම මේක උඩ ක්ලික් කරනවා. දැන් මම මේ කොතනද ඉන්නේ font awesome ක්ලික් කරලා. ඒකේ මේ Apple එක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ font awesome එකේ තියෙනවා මෙන්න මේක. එහෙනම් මට මෙතනට ගිහිලා මේක පේස් කරන්න පුළුවන්. FA6 කියන එක මම වෙන කොහෙවත් ලියලා නැහැ. එතකොට මට පුළුවන් ඊළඟට FA Apple කියලා මේ තියෙන component එක copy කරලා අපිට අවශ්‍ය තැනකට දාන්න. මම මෙතනින් දාන්නම්කෝ. FA Apple. දැන් ඔයගොල්ලෝ බැලුවොත් මෙන්න මෙතන Apple logo එක මේ ආකාරයට තියෙනවා. මම මෙතන class name එකට දාන්නම් icon කියලා. එතකොට ඒකටත් අර ලියපු එකම apply වෙනවා. මේකට තව එකක් තියෙනවා. මොකද මේකේ මම CS එකට දාලා තියෙන්නේ icon hover එක. ඒක තමයි එතනට ආවේ. right. ඉතින් මේ දේ තමයි අද මේ වීඩියෝ එකේ ඔයගලන්ට කියලා දෙන්න මට ඕන වුණේ කොහොමද React icons අපි හදන React app එකට add කරගන්නේ කියලා. right. එහෙනම් මේ දේවල් ටික තමයි මට අද ඔයගලන්ට මේ වීඩියෝ එකේ කියලා දෙන්න ඕන වුණේ React icons කොහොමද add කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ බැලුවොත් මේ React icons තියෙන site එකේම ඔයගලන්ට බලා ගන්න පුළුවන් ගොඩාක් තියෙන library එකක් තමයි මෙන්න මේ React icons කියන්නේ. ඒක තමයි අපි install කරගත්තේ මුලින්ම npm install react icons කියලා. ඊට පස්සේ අපිට ඕන කරන එක අපිට call කරන්න පුළුවන් අපිට අවශ්‍ය කරන icon library එකකින්. ඉතින් මේක අපිට ඕන කරනවා නම් අපිට මේක import කරගත්තා. මෙන්න මේ icon name එක වෙනුවට දාන්න මේකේ දෙන icon name එක. දැන් මේ තියෙන icon name එකක්. ඊට පස්සේ call කරන්නේ මෙන්න මේ component එක call කරලා මම මෙතන කෝල් කරා විදිහට කෝල් කරපු විදිහට. ඒතර මේ තමයි class name. මම මේ CSS එකක් add කරගන්න ඕන නම් මොකද මේක දැන් දෙන්නේ වෙන color එකකින්නේ කළු පාටින්නේ දෙන්නේ. ඒතර මට ඒකේ color එක change කරගන්න ඕන නම් මම කරේ මෙන්න මේ icon කියන class name එකේ fill කියන එකෙන් අපි use කරා. මොකද මේවා SVG. මේ ඔක්කොම SVG. SVG එකේ තියෙන වාසිය ඔයගොල්ලෝ දන්නවනේ. මේක ගොඩාක් zoom කරපුවාම pixelate වෙන්නේ නැහැ. දැක්කද pixelate වෙලා නැහැ. මේ එක icon එකක්වත්. අන්න එක තමයි වටින්නේ. මොකද එක එක device වලදී එක එක screen resolution වලදී මේවා pixelate වෙන්න හොඳ නැහැ. ඒ නිසා තමයි SVG icons අපි use කරන්නේ අපි දැන් හදන site වලට. icon use කරනවා නම් අපි අනිවාර්යයෙන්ම SVG තමයි use කරන්නේ. අන්න ඒක තමයි මේකට හේතුව. right. ඉතින් අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් comment එකක් දාන්න මේක දේවල් මොනවද තේරුම් ගන්න තේරුම් ගියේ නැත්නම් මොනවා හරි දෙයක් තියෙනවා නම් තේරුම් ගියා නම් අනිවාර්යෙන්ම තේරුණා කියලා හරි දාන්න වීඩියෝ එකට comment එකක් විදියට මම අනිවාර්යෙන්ම reply කරනවා. එහෙනම් channel එකට අලුත් නම් subscribe කරන්න, වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න ඔයගොල්ලෝ යාළුවෝ හැමෝ අතරෙම. එන ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අප් කියා.